හෙලෝ යාළුවනේ, welcome to my YouTube channel. ඉතින් යාළුවනේ, අද හදන්නේ රත්නපුරට යන්න. මේ මැප් එක දාගමු. ඉතින් යාළුවනේ, මම මේ වීඩියෝ එකේ විශේෂ හේතුවක් තියෙනවා. ඒ හේතුව තමයි මගේ YouTube channel එකේ නම වෙනස් කළා. ඒ කියන්නේ මගේ YouTube channel එකේ නම තිබ්බේ නවීන් ව්ලොග්ස් කියලා. ඉතින් යාළුවනේ, මම මගේ ෆෝන් එකේ සර්ච් කරා මගේ YouTube channel එකේ නම. එතකොට යාළුවනේ මට මගේ YouTube channel එක හොයාගන්න පොඩ්ඩක් අමාරු වුණා. මොකද ඒ වගේ නම් ගොඩක් තියෙනවා. ඊට පස්සේ යාළුවනේ මම මගේ නම නවීන් ව්ලොග්ස් වෙනුවට දැම්මේ නවීන් SL vlogs කියලා. එතකොට යාළුවනේ දැන් ඔයගොල්ලන්ට නවීන් ව්ලොග්ස් කියලා YouTube එකේ සර්ච් කරාට එන්නේ නෑ. නවීන් SL vlogs කියලා සර්ච් කරන්න. එතකොට තමයි ඔයාට මේ මගේ YouTube channel එකේ වීඩියෝ බලන්න හැකි. එහෙම මගේ YouTube channel එකේ තවත් වෙනස්කම් වුණොත් මං ඔයගොල්ලන්ට කියනවා. ඉතින් යාළුවනේ, විශේෂ මොඩිෆයි කරන්නේ නෑ. මොකද මේ ස්පොයිලර් එක වුණා මං එච්චර කැමති නෑ. මට මේක අමතක වෙලා කොහොම හරි වැටිලා තියෙන්නේ. හදිස්සියට කොහොම හරි මට වීඩියෝ කරන්න හදිස්සියක් තිබ්බා. මොකද මං කිව්වනේ විශේෂ හේතුවක් හින්දා කියලා. අන්න ඒ විශේෂ හේතුව හින්දා තමයි මම මේ ස්පොයිලර් එක දැම්මේ. යාළුවනේ ඔයගොල්ලන්ට එක එක සද්ද බද්ද ඇහෙනවා ඇති. අර අපේ බල්ලා කෑ ගහනවා. ට්‍රක් කාරයෝ මං යනකොට තමයි පාර හාෆ් කරන්නේ. යාළුවනේ කොහොමද කපන කැපිල්ල? ඉතින් යාළුවනේ මං බස් එක පෙරලන්න තමයි හදන්නේ. කැමති කට්ටිය කමෙන්ට් එකක් දාන්න. අඩ අඩ වැඩ පෙරලෙන්නේ නෑ නේද? මම මේ හැමදාම කරන හෙල්මට් තමයි මේක. අර යාළුවනේ අද පෙරලෙන්නේ නෑ මොකක් කරද? මං වීඩියෝ එක කරන හින්දාද මං දන්නේ නෑ. ඒ ලොරි කාලයා. අඩ අඩ අඩ. දැන් මං තීරණය කරා මම පාරෙන් අයින් වෙන්නේ නෑ. වාහන හප්පන් හරි යනවා. බස් එක චක්‍ර පාස් කරනවා. ඉතින් දන්නවනේ කවුද ගේමට බෑලා ඉන්නේ කියලා. නවීන් SL vlogs. දන්නවනේ. පොඩ්ඩක් වාහනේ. අඩේ මේ හැබැයි මේක වැදුනා නම් වාහනේ චප්ප ජොලස් වෙලා යයි. ඉතින් යාළුවනේ මගේ අර කිව්වනේ ඒ කරගෙන යනවා කියලා. ඒ වාහන තුනක් තල්ලු කරන් යන තරම්, සෝරි දෙකක් තල්ලු කරන් යන තරම් මට එච්චර හයියක් නෑ බස් එකකින්. බස් එකේ ඉස්සර ඒ අර මේ බස් එක හැප්පිලත් අර මේ කොන්ද බලන්න අත දාන් ඉන්නේ ඇති. එහෙමනේ. ඌ මැරෙන්නේ නෑ. ඌ මේ ගලේ ගැහුවත් මැරෙන්නේ නැති එකෙක්. අරේ අපි තැනට ලං ආවා. මට මේ හැමදාම මට මේ තැන අමතක වෙනවා. මේ අද මතක තියාගත්තේ ලෝක මාරුවේ. මොකද මට පහු වෙනවා ටිකක්. මම අර ඉස්සරහට යනවා. මොකද මං හයියෙන් යනවනේ. හැබැයි සමහරවිට අදත් අමතක වෙන්න තිබ්බ හයියෙන් ආව නම් අර එකෙක් තල්ලු කරන් වගේ ආපු හින්දා දෙන්නෙත් සෙට් වුණානේ. ඒකෙන් තමයි යාළුවනේ මේ මතක් වුණේ. ඉතින් යාළුවනේ අර මේ අර මං කැඩිච්ච බස් එකක් මොඩිෆයි කරන වීඩියෝ එක ගොඩක් කට්ටිය බලලා තිබ්බා. ඒක මං හිතන්නේ වීව්ස් 500 පැන්නුවා. ඒ කොච්චර වීව්ස් තිබ්බත් යාළුවනේ සබ්ස්ක්‍රයිබ් අඩුයි. අනේ යාළුවනේ සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට මං තව ඒ වගේ තව සුපිරිම සුපිරි වීඩියෝ ගේන්නත් හිතන් ඉන්නවා.. ඉතින් ඕනේ මේ මේ වීඩියෝ එකේ අද මං පොඩි විශේෂයක් කරනවා. ලයික් 50ක් දෙනවා. ලයික් 50ක ටාගට් එකක් දෙනවා. ඒ ලයික් 50 ටාගට් එක ඔයගොල්ලෝ කම්ප්ලීට් කරොත් ඔයගොල්ලන්ට තවත් සුපිරිම සුපිරි වීඩියෝ දෙනවා මේ වගේ. අඩේ වැටේද වැටේද. ඒ වගේම තවත් ඒවා ගේම් ප්ලේ වීඩියෝ අරන් එනවා. ඉතින් ලයික් 50ක ටාගට් එක කම්ප්ලීට් කරන්න. ඒ වගේම ඉතින් මං කිව්වනේ ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එක කිව්වා සති දෙකක් තුනක් යනකම් මට වීඩියෝ දාන්න වෙන්නේ නෑ. ඒ හේතුව මං කිව්වේ නෑ. ඒක දැන් කියන්නෙත් නෑ. ඒක හින්දා යාළුවනේ ඔයගොල්ලෝ මොකද්ද මේ සතියට එක ගානේ ෂෝට් වීඩියෝ, සෝරි සෝරි, සතියට එක ගානේ වීඩියෝස්, සතියට දවස් තියෙනනේ හතක්. ඒ දවසට එක ගානේ ෂෝට් වීඩියෝ දාන්න හිතාගෙන ඉන්නවා. ඉතින් මං මේ වීඩියෝ ගේන විශේෂ හේතුව තමයි අර මං කිව්ව මගේ චැනල් එකේ නම වෙනස් කරලා. එතකොට යන්නේ ඔයගොල්ලෝ සර්ච් කරන්න ඕනේ මගේ නම නවීන් SL Vlogs, Naveen SL Vlogs කියලා. පොඩ්ඩයි මොකද්ද මේ මොකක් කරන්නේ? අඩේ අච්චර වැඩියා මේ පොඩ්ඩයි මේ වෙලා තියෙන්නේ. මං ඉතින් එහෙන ගොඩක් විතර මේ වෙලා ගියා. අඩේ බස් එක හිර වුණේ. ඒ ගයිස් බස් එක හිර වෙලා. හැබැයි බස් එක ගන්න එකේ. ඒ ඒ ඒ බලන්න ඕනේ මොනවද දාන්න. අඩේ අරකට මං වැටිලා. ඉතින් යාළුවනේ මං කිව්ව ලයික් 50 ටාගට් එක ඉක්මනටම කම්ප්ලීට් කරන්න. මං තව වීඩියෝ සුපිරි වීඩියෝ දාන්නේ ඒක කම්ප්ලීට් එක කරාම. ඉතින් මං අදට වීඩියෝ එක සමු ගන්නවා. බයි..